අර අහලා තියෙනවද කිරි බොන කාලේ බත් කන්න එපා කියලා? බත් කන කාලේ බත් කන්න ඕන, කිරි බොන කාලේ කිරි බොන්න ඕන. පොඩි කාලේ ඉඳන් හැදෙන්න ඕන. අර මම මුලින් කියපු විදිහට. අපේ තාත්තලා නැගිටිනකොට මං අම්මලාට පොඩි යෝජනාවක් කරන්න. තාත්තලා කරන්නේ නැති හින්දා හෙට ඉඳන් මේක කරන්න. තාත්තා නැගිටිනකොට තාත්තට බුදුහාමුදුරුවන්ට පූජා කරන්න වතුර වීදුරුවක් මේසෙ උඩින් තියලා තියන්න. ඕක බැරි වෙයිද කරගන්න හෙට ඉඳන්? කවුද ඕක කරන්න ඕනේ? අම්මලා කරන්න ඕනේ. ඇයි ඒ? මෙහෙම හරි ගියා පින්න. අත්දුටුවයි ප්‍රත්‍යක්ෂයි කරලා බලන්න ඕන. පැන් එක තාත්තලාට පූජා කරන්න කියලා මේසෙ උඩින් තියලා තියන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද?